ඉතින් සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඊයේ දින සිම්බාබ්වේ කණ්ඩායම සමග නිම වූ අද්දින තරගාවලියේ ජයග්‍රහණය සම්පූර්ණ කිරීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. එසේම තෙවන තරගයට කලකට පසු ක්‍රීඩා කර සුපිරි ක්‍රීඩක වනිදු හසලංග ඉහළ දක්ෂතා පෙන්වමින් සිම්බාබ්වේ විජේතරුවන් 7 දෙනෙකු සිය ගොදුරු බවට පත් කරගත් වනිදු ඊයේ දින එම දක්ෂතාවය ලෝක වාර්තාවක් ලෙස ඉදිරියට ගෙන යාමට සමත් වුණා. සීමිත පන්දුවාර 50 තරගයක වැඩිම කඩුලාබින් ලෙස ලොව පස්වන ස්ථානයේ සිය නමින් සටහන් කර ගැනීමයි එම ලෝක වාර්තාව. එසේම සීමිත පන්දුවාර 50 තරගයක වැඩිම කඩුලාබියා ලෙස ප්‍රථම ස්ථානයේ හිමිවැත්තේ ශ්‍රී ලංකා ක්‍රීඩක චමින්ද වාස්. ඒ 2001 වසරේ සිම්බාබ්වේ කණ්ඩායම සමග පැවති තරගයකදී ලකුණු 19කට කඩුලු 8ක් ලබා ගැනීම එම ලෝක වාර්තාවයි. එසේම එම සටහනේ දෙවන ස්ථානයේ පාකිස්තාන් ක්‍රීඩක සහිත් අෆ්රිඩි දිනාගෙන ඇත්තේ ලකුණු 12කට කඩුලු 7ක් ලබා ගනිමින්. එසේම තෙවන ස්ථානයේ ඕස්ට්‍රේලියානු ක්‍රීඩක ග්‍රේන් මැග්‍රාත් දිනාගෙන තිබෙන්නේ කඩුලු 7ක් ලකුණු 15කට ලබා ගනිමින්. එසේම අෆ්ගන් ක්‍රීඩක රෂීඩ් කාන්ද ලකුණු 18කට කඩුලු 7ක් ලබා ගනිමින් 4වන ස්ථානයේ හිමි කරගෙන තිබෙනවා. ඉතින් ක්‍රිකට් පිටියේ අලුත්ම නිවැරදිතුරු සමග අපි නැවත හමුවෙමු. රැඳී සිටින්න අප සමගම අපිව සබ්ස්ක්‍රයිබ් නොකළා හැමෝටම තවමත් අවස්ථාවක් තියෙනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් 2020 තරගමාලාව ආරම්භ වෙනවා සිම්බාබ්වේ කණ්ඩායම සමග. එමතරුත් අපි නිවැරදිව ඔබ වෙත ගෙන යම් සූදානම්. සුබ දවසක්. මම චමි.